Hi guys, කොහොමද ඉතින් මං අද ඔයගොල්ලෝ ඔක්කොම සෙට් වෙලා ඉන්නේ මාත් එක්ක Boss of Chalia Gaming YouTube channel එකත් එක්ක තමයි. ඉතින් අද ඔයගොල්ලන්ට මං අරන් ආවෙත් අප්කමින් වීඩියෝ එකක්. ඉතින් මේ අප්කමින් වීඩියෝ එක මචං කට්ටිය ගොඩාක් බලන් හිටියා මචං එනකන්. ඉතින් අද එනවා හෙට එනවා ලබන මාසෙ එනවා ඔහොම කී කියා හිටියා මචං. ඉතින් කරීනා මේක දුන්නෙම නෑ මචං. ඉතින් ඔන්න ඉතින් කන්ෆර්ම් ඩේට් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒ ඉවෙන්ට් එකට මචං ඉතින් සුපිරි ඉවෙන්ට් එකක් ඔබලා දැන්ටවත් තම්බ්නේල් එකෙන් දකින්න ඉතින් මොකද්ද ඉතින් ඉවෙන්ට් එක කියලා. ඉතින් මං අද ඒ ඉවෙන්ට් එක විතර උඹට කන්ෆර්ම් ඩේට් අරන් ආවේ. තව පොඩි දෙයක් මතක් කරගන්න උඹට කලින් කියපු ඔය ලොබි ඇනිමේෂන් එකේම ඔක්කොම උඹට දැන් ඇවිල්ලා තියෙනවා ගේම් එකට. ඉතින් ඒ වගේ තමයි දැන් YT pad එක ඉතින් ඔන්න අපිට එනවා කියලා තියෙනවා කන්ෆර්ම් ඩේට්. ඉතින් මචං අපි යමු අද අපේ වීඩියෝ එකට. A few moments later. ඔන්න මචං ඉතින් උඹට කලින් මං අරන් ඇවිල්ලා තියෙනවා YT pad එක ඉතින් එන දවස් ඉතින් මේ විදිහට තමයි ඉතින් යුනිවර්සල් ටෝකන් ඉවෙන්ට් එකට තමයි මේක රිලීස් වෙන්නේ මචං. ඉතින් මේකේ ගොඩාක් දේවල් තියෙනවා කියන්නේ මචං. ඉතින් රතු YT pad එක දම් YT pad එක තමයි අලුත් ග්‍රෑන්ඩ් ප්‍රයිස් එක මචං. ඉතින් නිල් පාට එකයි. ඉතින් බං මේ යුනිවර්සල් ටෝකන් ඉවෙන්ට් එකේ ග්‍රෑන්ඩ් ප්‍රයිස් හතරෙන් මේ නිල් පාට එක රතු පාට එකයි මචං පොඩ්ඩක් වෙනස් වෙන්න පුළුවන් බං. ඔය දම් පාට එක බ්‍රහ්ම අපිට දෙන්නත් පුළුවන් සීන් එක තමයි මචං තියෙන්නේ. ඉතින් ඕක මචං එන්නේ පෙබරවාරි 4 මචං. ඉතින් YT pad එක අපිට දෙන්නේ පෙබරවාරි 4 මචං. ඉතින් පෙබරවාරි 4 වෙන්න කලින් ඔයාලා ඩයමන්ඩ් ලැයිස්තු එක තියාගෙන ඉතින් ලස්සනම සුපිරිම ඉවෙන්ට් එකක් ඉතින් ගයින් ඕන දෙන්නේ නෑ දෙන්නේ නෑ කිය කිය හිටපේවා. ඔන්න ඉතින් දෙන්න අරගෙන තියෙනවා. ඉතින් ඔන්න ඉතින් කන්ෆර්ම් ඩේට් එක පෙබරවාරි 4. ඉතින් කට්ටිය ගේම් රෙඩි කරලා තියාගෙන ඔන්න අන්තිම වශයෙන් පොඩි උඹලට කියන්න දෙයක් තියෙනවා. ඉතින් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, වීඩියෝ එක ෂෙයා කරන්න, කමෙන්ට් එකේ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න, වීඩියෝ එකට ලයික් දාන්න යාළුවනේ. ඉතින් ඒ වගේම තමයි තව බලන්න තියෙන කන්ෆර්ම් ඩේට් බලා ගන්න ඕන නම් මාව දැන්ම සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. විශේෂයෙන් දෙයක් ඉතින් ලයික් කරලා තියාගෙන නම් අද අපි යනවා හැමෝටම සුබ දවසක්.